cabin crew member කෙනෙක් වෙන්න මොනවාද තියෙන්න ඕන qualifications. Okay, මම මේ දැන් කතා කරන්න යන්නේ basic qualifications. මේ qualifications airline එකකින් airline එකට වෙනස් වෙන්නත් පුළුවන්. ඒ වගේම ඒ මොහොතේ interview කරන මොහොතේ ඒගොල්ලන් request කරන ඒගොල්ලන්ගේ requirements අනුව වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඒක මේ වමයි කියලා කියන්න බෑ. නමුත් මේ තමයි basic qualifications. Number 1 ඔයගොල්ලන් පාසලෙන් ලබා ගන්න මූලික අධ්‍යාපනය. ඒ කියන්නේ O level and A level. ඉතින් සමහර airlines වල O level විතරක් ඇති, සමහර airlines වල A level උත් request කරනවා. ඉතින් මම ඔයගලන්ට කියන්න කැමතියි O level වලින් නවතින්න එපා. A levels උත් කරන්න. මොකද ඒක තමයි ඉස්කෝලේකින් අපිට ලබා ගන්න පුළුවන් උපරිම දේ. ඉතින් ඔයගොල්ලෝ මගේ ඉන්ටර්විව්ස් කලින් දැක්කම ඔයගලන්ට දැකලා ඇති අපිට এডুকেෂන් වලින් යන්න පුළුවන් දුර. අපි cabin crew member කෙනෙක් වුණත් ඒකෙන් තව ඉස්සරහට යන්නත් පුළුවන්. ඒ කියන්නේ අපේ career ladder එක ඉදිරියට යන්න education එක ගොඩක් important. ඉතින් basic education එක ඉස්සෙල්ලාම ගන්න. අනිත් එක තමයි English ගොඩක් important language එක. මොකද අපි ගොඩක් international passengers ලත් එක්ක කතා බහ කරන්නේ. ඉතින් ඒ communicate කරන්න ඒගොල්ලන් එක්ක මේ English language එක ගොඩක් වැදගත්. ඉතින් දැන් ගොඩක් online English classes එහෙමත් තියෙනවා. ඔයගලන්ට පුළුවන් කාලය තවත් ඉතුරු කරගෙන අනිත් වැඩත් එක්ක online exam එකකට online English course එකකට join වෙන්න. මගෙන් අහලා තිබ්බා හොඳ English course එකක් recommend කරන්න කියලා. මම link එකක් දාන්නම්. හොඳ course එකක් තියෙනවා English for Sri Lanka. මම ඒකේ link එකක් දාන්නම් ඔයගලන්ට. ඒකත් පොඩ්ඩක් බලන්න. අනිත් එක තමයි ඔයගලන්ගේ උස සහ බර. ඒකත් airline එකකින් airline එකට වෙනස් වෙන්න පුළුවන්. ඒගොල්ලෝ රික්වෙස්ට් කරන විදිහ අනුව දැන් ඔයගොල්ලෝ මොන හරි paper advertisement එකක් හරි එහෙම නැත්නම් social media through හරි interview එකක් තියනවා කියලා දැනගත්තොත් පොඩක් ගිහලා බලන්න page එකේ උස බර කොහොමද ඉල්ලන්නේ කියලා. අනිත් කොහොමත් BMI ඔයගොල්ලෝ දාන්නේ body mass index. ඉතින් අපි කොහොමත් within the BMI ඒකේ healthy weight එකේ හිටියොත් cabin crew වෙනරත් හොඳයි, normal කෙනෙක්ටත් ඕන කෙනෙක්ට ඒක ගොඩක් හොඳයි, healthy. අනිත් එක තමයි ගොඩක් තව කටයහල තිබා අයට ඒ කියන්නේ cabin crew course එකක් කරන්න ඕනේ කියලා. ලෝකෙ පිළිගත්තු course එකක් තමයි අයට cabin crew course එක. ඒ කියන්නේ International Air Transport Association එකෙන් කරන අයට එකෙන් කරන cabin crew course එකක් වෙනවා. මේක additional qualification එකක් විතරයි. මේක කරන්න ඕනේ කියලා නෑ cabin crew member කෙනෙක් වෙන්න. ඉතින් අර සමහර ඒවා තියෙන additional qualifications වෙන ඒවා ඉතින් ඒක additional qualification එකක්. තව එකක් තමයි language එක. ඒ කියන්නේ මොකක් හරි දාන්න වෙන language එකක් ඉගෙන ගන්න පුළුවන්. නම් ඒකත් additional qualification එකක්. basic qualification එකක් නෙමෙයි. තව දෙයක් තමයි හොඳ team player කෙනෙක් වෙන්න ඕනේ. අනිත් අයත් එක්ක එකතු වෙලා වැඩ කරන්න පුළුවන්. මොකද cabin crew member කෙනෙක් කියලා කියන්නේ cabin crew job එක කියලා කියන්නේ මේක team එකක්. team එකක් එක කරන වැඩක්. ඉතින් හොඳ team player කෙනෙක් වෙන්න ඕනේ. ඒ වගේම මොන හරි situation එකක් ටක් ගාලා handle කරන්න පුළුවන් හැකියාව තියෙනවා. situational awareness කියන දේ තියෙන්නත් ඕනේ. ඉතින් අනිත් අයත් එක්ක පොඩ්ඩක් කතා බහ කරලා සුහදව ඉන්න පුළුවන් නම් අර හදවතින්ම කෙනෙක්ට උදව් කරන්න පුළුවන් නම් ඒ වගේ qualities තියෙන කෙනෙක්ට cabin crew member කෙනෙක් වෙන්න ඇත්තටම පුළුවන්. තව ලස්සන කියන එක අහලා තිබ්බා. ලස්සනක් depend වෙනවා. ඉතින් ඒක ඉතින් තමන් hina වෙලා කතා බහ කරනකොට ඕනම කෙනෙක් ප්‍රියමනාපයින කෙනෙක් ලස්සන කියන එක එක්කෙනාට වෙනස් වෙන දෙයක්. ඉතින් ගොඩක්ම වැදගත් අර මම කිව්ව basic qualifications, additional qualifications ටිකත් කිව්වා. ඊට අමතරව ඉතින් මම මේ දැන් කිව්වා team player කෙනෙක්, හොඳ situational awareness තියෙන කෙනෙක්, හොඳට ලස්සනට කතා බහ කරන්න පුළුවන් කෙනෙක් නම් cabin crew member කෙනෙක් වෙන්න තියෙන qualifications ඒවා තමයි.